ආයුබෝවන්, ඔන්න අදත් විවේකී සෙනසුරාදා දවසේ අනුරාධපුරයට ආපු ඔයගොල්ලෝ වෙනුවෙන් මේ වීඩියෝ එක කරේ. උදේම අද KYC cargo van එකක් ආවා චාර්ජ් එකට. And BYD Dolphin model එකේ වෙහිකල් එකත් ආවා එකටම. 30 kilowatt CCS2 පින් දෙකකින් අපි චාර්ජ් කරනවා වාහන දෙක එකපාර. එන්න අනුරාධපුරේ ඇවිල්ලා චාර්ජ් එකක් දාගන්න. මෙතන අපේ CCS2 ගන් දෙකම දැන් බිසි මේ වෙලාවේ. එක වාහනයක් චාර්ජ් වෙනවා 53ක්, අනිත් එක 26ක්. අනුරාධපුරේ KCC පරිශ්‍රයට එන්න ඇවිල්ලා චාර්ජ් එකක් දාගන්න. උදේම ඇවිල්ලා ෆිල් කරගත්තා නම් ඔයගොල්ලන්ට ලේසි. දවල් වෙනකොට අද බිසි වෙන්න පුළුවන්. මොකද සෙනසුරාදා සාමාන්‍යයෙන් අනුරාධපුරේ පූජනීය ස්ථාන වැඳ පුදා ගන්න එන හැමෝම සෙනසුරාදා දවස්වල තමයි ඇවිල්ලා මෙහෙන් චාර්ජස් දාගන්න එන්නේ. අර්ලි මෝර්නිං පුළුවන් තරම් ඉක්මනට උදේම ආව නම් උදේ බිසි වෙන්නේ නෑ. ඔයගොල්ලන් වෙයිටින් කරන්න ඕනේ නෑ. අපේ KCC එක තියෙනවා. ඒ වගේම කීල්ස් එකේ චාර්ජින් පෝට් එක තියෙනවා. මේ පෝට්ස් දෙකෙන් ඕන එකකින් ඔයගොල්ලන්ට ෆිල් කරන් යන්න පුළුවන්. දවස නිදහසේ වැඳ පුදාගෙන එන්න පුළුවන්. ඕකේ බයි.